බෝධීන් වහන්සේට පිරිකර පූජා කිරීම. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං පරික්ඛාරේන සාදරං. ආයුබෝවන් හැම දෙනාටම මාගදී ක්‍රියේෂන්ස් YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. පාලි භාෂාව හැදෑරීම පිණිස පවතින මෙම නාලිකාවෙන් ගාථාවක මිහිර කියන වැඩසටහනෙන් ඔබ වෙත අරගෙන ආවේ බෝධීන් වහන්සේට පරිස්කාර එහෙමත් නැත්නම් පිරිකර පූජා කිරීමේදී භාවිත කරනු ලබන ගාථාවයි. පාරිභෝගික චෛත්‍යයක් උදෙසා එහෙමත් නැත්නම් පාරිභෝගික වස්තුවක් උදෙසා ජීවමාන සංඥාවෙන් පූජා කරනකොට අපි මේ විදිහට තමයි පිරිකර පූජා කරන්නේ. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං පරික්ඛාරේන සාදරං. මේ ගාථාවේ පදයෙන් පදයේ අර්ථය ධම්ම රාජේන ධර්ම රාජයන් වහන්සේ විසින් සම්බෝධි මුත්තමං උතුම් සම්‍යක් සම්බෝධියට පත්තුං පත්වීමට සේවිතං සේවනය කරන ලද්දා වූ බෝධි රාජානං බෝධි රාජයාණන් වහන්සේ පරික්ඛාරේන පිරිකරින් සාදරං සාදරයෙන් පූජේමි පුදමි. ඒ ගාථාවේ සම්පූර්ණ අදහස ධර්ම රාජයන් වහන්සේ විසින් උතුම් සම්‍යක් සම්බෝධියට පත්වීමට සේවනය කරන ලද්දා වූ බෝධි රාජයාණන් වහන්සේ පිරිකරින් සාදරයෙන් පුදමි.